මාළු. අර. යක් ඉන්නවා. Nekka? Wala? Oi! Oi! Okay. Dia kan, oh Andy, iya kira kira mana? Udah ini dia sama nih.
Nggak ganti nih udah. Siap tuh. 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 Wangi bang, baru kan? Siap tuh. Siap tuh. Silakan. Dia. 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 Stay. Stay. Jangan bote. Stay. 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 Dapat marai. Stay. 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 Orang keluar kan anda kan? Emang kok?
මම අඩතර සාම්පූල් දෙයක් නෑ බයි. ඉලක්කන්නේ පල්ලියේ සෙනඟ උතුරනවා මේ එකක්වත් නෑ මේ හදාගෙන. ඔත්තල කියනවා දැන් අපේ ලංකාවේ කරන්නේ පැපොල් අලම්පොය වගේ ඒ වගේ ගන්න නෑ. කියන්නේ කොරෝනාගේ පන්දු දවස් සමනයකින් තියන්න. ඒකට බේස් වර්ග තියනවා දෙන්න. මිනිස්සු බයක් නෑ. ඉන්නේ නම් ලෝකෙ වැඩිම දරුනේ. වලට 15 කිලෝ 15 වගේ ප්‍රතිගය ගහගන්න එපා. සංජය හදනවද මං